එක්දහස් නවසී හැටටේදී ඔහු කැනීම් අංශයේ සහකාර කොමසාරිස්වරයෙකු ලෙස පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවට එක් වුණා. පුරාවිද්‍යාත්මක සාධක සහිත මිනිස් සුසාන සහිත ස්ථානයන් පහියංගලින් සොයාගන්නේද ආචාර්ය ශිරන් දැරණියකල මහතා විසින්. අනුරාධපුර ගෙඩිගේ ආශ්‍රිතව පුරාවිද්‍යා කැනීම් මුලින්ම ආරම්භ කරන්නේ ඔහුගේ උපදෙස් අනුවයි. අනුරාධපුර ඇතුළුපුරේ වන් කනිනකොට ස්ථාන දෙකකින් මැටිවනු හමුන අක්ෂර එක්ක ඒ පස්තත්තු අපි කාලෙනින් ඉන්න කළ තිනවා කිසිපුර 600ට 500ට අතරේ අවන්දා අතරේ කවුරුවත් පිළිගත්තේ නැහැ. හැම කෙනාම කිව්වේ ඉන්දියාවේ අශෝක මහරජතුමාට කලින් අක්ෂර බයතක් තිබුණ නැහැ කියලා මුළු දහුණු ආසියාවේ. අනුරාධපුර මේකෙන් වෙනස් වුණා. කවුරුත් විශ්වාස කරන්නේ 1988 දී ඔහුට හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ ආචාර්ය උපාධිය පිරිනැමුවේ වසර 130,000කට පෙර ලංකාවේ නැගෙනහිර වෙරළ ආශ්‍රිත ඉරණමඩු පාංශු සංගතිය පිළිබඳව කළ ගවේෂණාත්මක නිබන්ධනයටයි. ඓතිහාසික එක්නැලිගොඩ පරපුර නියෝජනය කරන ශිරාන් දැරණියකල මහතා ගලකිස්ස ශාන්ත තෝමස් විද්‍යාලයෙන් මූලික අධ්‍යාපනය ලැබ කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයෙන් වාස්තු විද්‍යාව හා සංස්කෘතික භාෂාව පිළිබඳ ශාත්‍රවේදී හා ශාත්‍රපති උපාධි ලබා ගත්තා. මෙරට පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල් තනතුරේ පිය පුතු දෙපළක් සීවේ කිරීමේ ගෞරවය ලැබෙන්නේද ශිරාන් දැරණියකල මහතාට සහ ඔහුගේ පියාවන පෝල් එඩ්වඩ් පීරිස් මහතාටයි.